දැන් ලැබෙන පුවතක් වෙත අවධානය යොමු කරමු. පොලිස්පතිවරයා මහා මග ඝාතන තැතක් පිළිබඳව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මහලේකම් සාගර කාරියවසම් කළ ප්‍රකාශය සම්බන්ධයෙන් කොළඹ මධ්‍යම අපරාධ විමර්ශන කාර්යාංශය කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට අද කරුණු වාර්තා කළා. එහිදී මහේස්ත්‍රාත්වරයා ඉදිරි විමර්ශන සඳහා පොලිසියට අවසරය ලබා දුන්නා. එම පුවත නැවතත් පොලිස්පතිවරයා මහමග ඝාතන තැතක් පිළිබඳව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මහලේකම් සාගර කාරියවසම් කළ ප්‍රකාශය සම්බන්ධයෙන් කොළඹ මධ්‍යම අපරාධ විමර්ශන කාර්යාංශය කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට අද කරුණු වාර්තා කළා. එහිදී මහේස්ත්‍රාත්වරයා ඉදිරි විමර්ශන සඳහා පොලිසියට අවසරය ලබා දී තිබෙනවා. මේ පිළිබඳ වැඩිදුර තොරතුරු www.newsfirst.lk සහ අපගේ ඉදිරි ප්‍රවෘත්ති ප්‍රකාශ ඔස්සේ බලාපොරොත්තු වන්න. This is a news alert. රේඩියෝවට video ගුවන් විදුලි ප්‍රවෘත්ති කලාව නව මානයකට ප්‍රමුඛ පුවත් සිරස FM ඔස්සේ අහනවා වගේම newsfirst.lk ඔස්සේ දැන් බලන්නත් පුළුවන්. සෑම දිනකම උදෑසන 7ට, දහවල් 12:30ට සහ සවස 6:30ට. News First Visual Radio.